Hi guys, welcome to Sansahi Creations. අද අපි කරන්න යන්නේ ෆ්ලවර් ප්‍රිසර්වේෂන් එකක්. ඒ වගේම කී චේන් එකකුත් මේකෙන් ඕනි කියලා අපිට කස්ටමර් රික්වෙස්ට් කරා. ඉතින් එකම එක ෆ්ලවර් එකයි අපිට තියෙන්නේ. ඒ ෆ්ලවර් එකෙන් තමයි අයිටම්ස් දෙකම හදන්න ඕනේ. පොඩ්ඩක් රිස්කි වැඩක්. මොකද එක ෆ්ලවර් එකයි තියෙන්නේ. ෆ්ලවර් එක හොඳට තියාගන්න ඕනේ. අපිට වෙන ඔප්ෂන්ස් නැහැ. ඒක නිසා අපි පරිස්සමට මේක මුලින්ම සිලිකා ජෙල් එකේ දාගෙන තියාගන්න ඕනේ. ඒ වගේම තමයි අපි මේ සිලිකා ජෙල් එකේ දාලා සැරින් සැරේ චෙක් කරලා බලන්න ඕනේ. මේක ඇත්තටම 3D structure එකට නෙමෙයි එන්නේ. මේක ෆ්ලැට් ප්‍රිසර්වේෂන් එකක් විදියට තමයි යන්නේ. මොකද මේක බජට් ෆ්ලවර් ප්‍රිසර්වේෂන් එකක්. ඉතාම සුළු ගාණක් තමයි මේ ෆ්ලවර් ප්‍රිසර්වේෂන් එක වෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට අවශ්‍ය විදියට මේක කරලා දෙනවා. මේ තියෙන්නේ අපේ සෙකන්ඩ් ලේයර් එක දාලා ඉවර වුණාට පස්සේ. සෙකන්ඩ් ලේයර් එක දාලා ඉවර වුණාට පස්සේ අපි නේම්ස් ඔක්කොම ඇඩ් කරගන්නවා. මේ තියෙන්නේ කී චේන් එකේ ෆස්ට් ලේයර් එක දාලා ඉවර වුණාට පස්සේ. ඉතින් සාමාන්‍යයෙන් අපි ලේයර්ස් තුන හතරක් යනවා මේ ෆයිනල් ලුක් එක ගන්න. බලන්න මේ කිසිම ෆිල්ටර් එකක් නැතුව මේක හරිම ලස්සනයි, දිලිසෙනවා මේක. ඉතින් මේ වගේ ඉතාම අඩු ගානට ෆ්ලවර් ප්‍රිසර්වේෂන් එකක් කරගන්න ඕන නම් මෙන්න මේ උඩ තියෙන නම්බර් එකට අපිට WhatsApp call.